ආයිබෝවන් ඕ ෆැමිලි කිචන් YouTube channel එකට ඔයාලව ගොඩාක් ආදරයෙන් අදත් පිළිගන්නවා. මම අද ඔයාලට අරන් ආවේ අපිට කල් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන් අඹ චට්නි එකක් කොහොමද ලේසියෙන් ගෙදෙද්දී හදාගන්නේ කියලා. ඇත්තටම හරිම ලේසි. ඒ වගේම මාස 2ක් 3ක් වුණත් මේක තියාගෙන ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් බලමු මේ අඹ චට්නි එක හදන්න මම මොනවද ගත්තේ කොහොමද හැදුවේ කියලා. මම මෙතන අරන් තියනවා අඹ හොඳට පැහුණු අඹ කප් එකක ප්‍රමාණයක් චූටි කෑලි වලට කපලා තමයි මම අරගත්තේ. ඒ වගේම සීනි මම අඹ ගත්ත කප් එකෙන්ම භාගයක් අරන් තියෙනවා. මේ තියෙන විනාගිරි මම මේ කප් එකෙන් තමයි අඹත් ගත්තේ. විනාගිරිත් ඒ කප් එකෙන් භාගයක් මම ගත්තා. එතකොට මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, ලුණු කුඩු, ඊට අමතරව අපිට ඕන කරන කුරුඳු පුතු කරාමනට ටිකක්. ඉතින් මේ ඕන කරන හැම දෙයක්ම මම description box එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම මේ වගේ වියලි මැටි ඇතුලියක් අරගෙන ඒක චුට්ටක් රත් කරලා ඒකට අපි ගත්ත සීනි ටිකයි විනාගිරි ටිකයි මෙන්න මේ විදිහට එකතු කර ගන්න ඕනේ. දැන් අපි මේක ටිකක් හැඳි ගාලා සීනි ටික හොඳට විනාගිරි එකේ දිය කරගමු. විනාඩි 4ක් වගේ යද්දි සීනි ටික හොඳට විනාගිරි එකේ දිය වෙනවා. ඒ වෙලාවේ අපිට පුළුවන් මිරිස් කුඩු එකතු කරන්න. මම මෙතන මිරිස් කුඩු තේ හැඳි 3ක් එකතු කරා. ඔයාලා රස අනුව මිරිස් කුඩු එකතු කරගන්න. දැන් අපිට පුළුවන් මේකට පොඩිවට කපාගත්ත අඹ ටික එකතු කරන්න. ඒ වගේම මම ගත්ත කුරුඳු පුතු කරාමුණට ටිකත් මම මේ වෙලාවේ මේකට එකතු කරගන්නවා. දැන් අපි මේක පියනකින් වහලා අඩු ගින්දරේ විනාඩි 10ක් 15ක් වගේ හොඳට උයාගමු. මේ තියෙන විනාඩි 15කට විතර පස්සේ මගේ අඹ චට්නි එක. දැන් මේ වෙලාවේ මම මේකට ලුණු එකතු කරගන්නවා. රස අනුව ඔයාලා ලුණු එකතු කරගන්න. ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි කාලකුත් මම එකතු කරගන්නවා. තවමත් මේක ඉස්ම ගතිය රැඳිලා තියෙන හින්දා අපි තව විනාඩි 5ක් විතර මේක මද ගින්දරේම උයාගමු. එතකොට අඹ කෑලි හොඳට තැම්බෙනවා. අපි අපෝ මේ විදිහට වහලා ඒක උයාගමු. මේ තියෙන තව විනාඩි 5කට පස්සේ මගේ අඹ චට්නි එක බලන්න හොඳට ඉස්ම ගතිය හිඳිලා තියෙනවා. ඒ වගේම අඹ කෑලි ටික හොඳට තැම්බිලා තියෙනවා. ඉතින් ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක නරඹුවාට ගොඩාක් ස්තුතියි. ඉතින් හදලා බලලා හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්න. channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකක් අරන් එන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.